යාළුවනේ කොහොමද ඉතින් අද අපි පූල් යන්න කියලා හදන්නේ. අපි මායයි එනවා කිව්වා එකයි යන්න. තාම නෑ. එහෙනම් යාළුවනේ මායයිත් කියන්නේ මායයි කියන්නේ අපි ආව දැනට මෙතෙන්ට කියන්නේ හොටෙල් නේචර් ඔෆ් ලයිෆ් කියලා මානව ලස්සන දෙනක් සුපිරි ප්ලේස් එකක්. අපි අද පූල් යන්න ආවේ මායයියත් එක්ක. එනවා අපි ආ. යාළුවනේ මේක තමයි පූල් එක. මෙතන වැඩි ෆේමස් නැහැ. ඒ වුණාට නාන්න දෙත් සුපිරි. එහෙනම් අපි තව දුරටත් යමු. ජය වේවා. බහින්නයි යන්නේ. ඔල්ලේ මම දැන් බහින්නයි යන්නේ. ආදල්නේ. මේක දෙන්න තියෙන්නේ කුරුණෑගල මල්පිටිය එන්ට්‍රස් එක පහු කරන් යද්දී බෝය කෙනෙක් කැම්ප් එක පාර තියෙනවා. කැම්ප් එක පාර දිගට මෙද්දී කැම්ප් එක පහු වෙනවා. කැම්ප් එක පහු වෙලා චුට්ට දුරක් කියන්නේ මීටර 100ක් වගේ එද්දී වම් අත පැත්තට තියෙනවා බෝඩ් එකක් ගහලා ඒ පාරේ කෙලින්ම එන්න තියෙන්නේ. කෙලින්ම හෝටල් එකට එන්න මේ තියෙන හෝටල් එක. प्लेस මේකේ රූම්ස්
Cabana swimming pool hotel මේ හැමදේම තියෙනවා මාරම ලස්සනයි සුපිරි අත්තම ගන්න සුපිරි වැඩි ගණන් නැහැ රුපියල් 500යි සුපිරි නෑව එන යාළුවනේ තවත් දවසක මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු ජය වේවා